ජීවිතය පිළිබඳව ඔබට තිබෙන අවබෝධය මොකක්ද? ඇත්තටම ජීවිතය කියන්නේ අපිට මතුපිටින් පේන එකක් තියෙනවා. මතුපිටින් පේනා දේහි නොපෙනෙන යථාර්ථයක් තියෙනවා. එතකොට අපි මතුපිටින් දකිනා දේ ජීවිතය කියලා අල්ලගත්තොතින් අපිට කවදාවත් මේ දුකෙන් නිදහස් වෙන්න බැහැ. අපි ජීවිතය ලබන සියලු අත්දැකීම් තුළ ඇති යථාර්ථය හොයාගන්න ඕනේ. ඒ යථාර්ථය හොයාගන්න නම් අපි මේ ජීවිතය තුළින් ලබන අත්දැකීම් වලින් ගන්න දැනුම, ඒවා තුළින් ගන්නා වූ අපි දෘෂ්ටිගත වීම, ඒ අත්දැකීම් තුළින් අපි කරනු ලබන නිගමනයන්, ඒවායින් අපි ලබා ගන්නවල් දැනුමවල්, ඒ දේවල් 100%ක් නිවැරදි නැහැ. හැම දෙයක්ම මෙහෙම වෙන්නේ ඇයි කියන කාරණයට අපිට මතුපිටින් දැනුමින් අපි හොයාගන්න කතන්දරේ හැරුණම ඒක ඒකෙන් අයින් වෙලා මොහොතකට අපි බැලුවොත් සැබෑවටම බුද්ධ දර්ශනයට ගලපලා මේ බුදුහාමුදුරුවෝ මේ තමා තුළින් අවබෝධ කරගන්න කියලා කිව්ව කාරණාවත් එක්ක අපි මේ චතුරාර්ය සත්‍ය අවබෝධය කියන කාරණාවට ගිහිල්ලා අපේ ආධ්‍යාත්මිකව මේ මානසික ස්වභාවය ගවේෂණය කිරීම තුළින් අපි ලබා ගන්නා වූ අවබෝධය, තේරුම් ගැනීම නැත්නම් අත්දැකීම තමයි අපි මතුපිටින් ජීවිතේ අපිට සිද්ධ වෙන සිදුවීම් වල යථාර්ථය තියෙන්නේ. එතකොට අපිට මේ මතුපිටින් පේන ජීවිතේ අපි ලබන ඒ සියලු දුක් පීඩාවන් අපි හොඳටම දන්නවා. හැම ක්‍රියාවක් තුළින්ම අපිට දුකක්, පීඩාවක්, අසහනයක්, බියසක, ශෝකයක් උපදිනවා. එතකොට ඇයි ඒවා උපදින්නේ, එහෙම වෙන්නේ ඇයි කියන කාරණයට පිළිතුරු තමයි අපිට චතුරාර්ය සත්‍ය අවබෝධය කියන මේ ගැඹුරු දර්ශනය තුළට යාමේ. ඒක දර්ශනය එළියේ තියෙන දෙයක් නෙමෙයි, තමා තුළම තියෙන දෙයක්. එතකොට තමන් මතුපිටින් අල්ලගෙන ඉන්න දෙයට වඩා තමුන්ගේ ඇතුළාන්තයේ ඊට වඩා ගැඹුරු සැබෑම කතන්දරේ ලියවිලා තියෙනවා ඒ තුළ. එතකොට ඒ සැබෑ ලෙසම තමා තුළ තියෙන කතන්දරේ අපිට ස්මතු කරගන්න නම් අපිට ප්‍රඥාව අවශ්‍යයි. ඒකට තමයි සම්මා දිට්ඨිය කියලා කියන්නේ. අපි සම්මා දිට්ඨිය කියලා කියන්නේ ඒ ප්‍රඥාව මතු කරගන්න මතුවන ආකාරයට මනස ගවේෂණය කරන වැඩපිළිවෙල. එතකොට එතනදී පළමුවෙන්ම වෙන්න ඕන අපිට දැන් මේ මතුපිටින් අපි දකින ජීවිතය තුළ ඇති සැබෑ යථාර්ථය දැකීමේ හැකියාව තියෙන්නේ මනස ගවේෂණය කිරීම තුළින්. එතකොට අපි මනස කියන එක හොයන්න ඕන, මොකද්ද මේ මනස කියන්නේ කියලා. එතකොට අපිට එතනදී පැහැදිලිව බුදුහාමුදුරුව අපිට කියලා දුන්නා මනස කියන්නේ මේ පටිච්ච සමුප්පන්නව සකස් වෙන සිත කියලා. එතකොට පටිච්ච සමුප්පන්නව සකස් වෙන, එහෙම නැත්නම් අරමුණක් මුල් කරගෙන මේ සකස් වෙන සිත, මේ මෙහෙම අරමුණක් මුල් කරගෙන සකස් වෙන සිත කිව්වම වැරදි විදියට මිත්‍යා දෘෂ්ටියකට වැටෙන්න එපා. හැම සිතක්ම සකස් වෙන්නේ අරමුණක් මුල් කරගෙන. ඒක තුල අරමුණක් තියෙනවා. ඒක තුල ඒ සිත සකස් වීමට අවශ්‍ය කරන යම් මේ පහහරහාම ගන්න මේ විෂයක් තියෙනවා. එතන බඩගින්න කියලා ගත්තොත් ඒක විෂයක්. අපිට ඒ සියලුම කාරණා දැන් අපේ මේ මේ සිත සකස් වීමක් නැම නොමැතිව අපිට කිසිවක් කරන්න බෑ කියන කාරණේ. එතකොට අපි ඒක එහෙමද ඇත්තද කියලා අපි ගවේෂණය කරලා බලන්න ඕන. සිත වැඩ කරේ නැත්නම් අපි මේ ගත ක්‍රියාත්මක වෙන්නේ නැද්ද? එතකොට මේ සිත ක්‍රියාත්මක වෙන එකමද අපි කරන්නේ?
මේවා අපිට උත්තර මේ හොය හොයා කාගෙන්වත් අහලා දැනගෙන හරියන්නේ නැහැ. අපිම ගවේෂණය කරන්න ඕනේ. ඒකනේ බුදුහාමුදුරුවෝ තමා තුලින් ගවේෂණය කරන්න කියලා මේක. එතකොට තමා තුලින් ගවේෂණය කරනවා කියන්නේ තමුන්ගේ මනස වැඩ කරන ආකාරයේ මේ සක්‍රීය වෙන ආකාරයේ සොයා ගැනීම, ගවේෂණය කිරීම, සොයා ගැනීම. අපි ගවේෂණය කියන වචනේ තමාරුණ සොයන්න ඕනනේ. ඒක දකින්න ඕනේ. ඉතින් දකින්නවා කියන එකේ තේරුම තමයි මේ සිත මේ තේරුම් ගන්න උත්සාහ කරන. ඉතින් සිත තේරුම් ගන්න නම් සිත කියන ස්වභාවය තුළට යන්න එපා අපි. ඉතින්ට අපේ අවධානය යොමු කරන්න ඕනේ. එහෙම ස්වභාවයක් මේකේ තියෙනවා. එතකොට ඒ අන්න එතන තමයි මේ සම්මා දිට්ඨිය කියලා කිව්වේ. එතකොට මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්න අපිට මෙන්න මේ සම්මා දිට්ඨිය කියන එක මේ දැක්ම අපි සිත දැකීමේ හැකියාව ඇති කරගන්න ඕනේ. එතකොට මේ සියලු කතන්දර තියෙන්නේ අපිට සසරක් නිර්මාණය වෙන සියලු කතන්දර තියෙන්නේ දුක පීඩාව තියෙන්නේ මේ මනසේ මේ සකස් වෙන ස්වභාවය තුලයි. ඒකයි බුදුහාමුදුරුවෝ ලෝකයක් ලෝක සමුදය ලෝක නිරෝධය නිරෝධ මාර්ගය කියන මේ කාරණා ටික ඔක්කොම තියෙන්නේ මේ සකස් වෙන මනස තුලයි කියලා කිව්වේ. ඉතින් ඒක අපි ගවේෂණය කරන්න එපා. ඒක එහෙමද කියලා අපි දකින්න ඕනේ. එහෙමද කියලා අපි ඒ සිත ගවේෂණය කිරීම තුළින් සිත දැකීම තුළින් අපි අවබෝධ කරන්න ඕනේ. ඒක එහෙම තමයි කියන එක අපිට උත්තරේ ඒක එහෙමමයි කියන උත්තරේ එන්න නම් අපි ඒක ගවේෂණය කරන්න ඕනේ. එතකොට සිත සකස් වෙන්නේ කොයි විදියටද? ඒක සකස් වෙනකොටද අපිට දුක එන්නේ? නැත්නම් අපිට නිකම්ම දුක ආවද? නැත්නම් සිත සකස් වීම තුළින්ද දුක ආවේ? එතකොට ඒක දැකීම තුළින් ඒ සිත සකස් වුණු බව එහෙම අවබෝධ වුණොත් දුක නැති වෙනවද? එතකොට ඒ දුක නැති වුණ වෙලාවේ අපි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ එතන ක්‍රියාත්මක වුණාද? යන මේ කාරණා අපි ගවේෂණය කරන්න එපා. ඉතින් ඒක ගවේෂණය කරන්න කියලා තමයි මම මේ කියන්නේ. මම කියන්නේ සකස් වෙන සිත දකින්න ඔබ. ඔබ දකින්න ඒක. ඒක තමයි සම්මාදිට්ඨිය ක්‍රියාත්මක වෙන විදිය. වෙන මොනම ක්‍රමයකටවත් සම්මාදිට්ඨිය ක්‍රියාත්මක කරන්න බෑ අපිට. සම්මාදිට්ඨිය කියලා කියන්නේ මේ කතන්දරයේ සිද්ධ වෙන්නේ මනසෙනම් අපේ සංසාර ගමනක් අපිට දුකක් පීඩාවක් බියක් සැකක් ශෝකයක් කොටින්ම කියනවනම් සියලුම ස්වභාවයන් අපේ කැටි කොට තියෙන්නේ මේ මනස තුල නම් අපි මනස දකින්න පුරුදු වෙන්න ඕන. ඒකට අපි අවධානය යොමු කරන්න ඕන. ඒ අවධානය යොමු කිරීමට තමයි මේ ප්‍රඥාව කියලා කියන්නේ. සම්මාදිට්ඨිය කියලා කියන්නේ මේ විශේෂයෙන් දැකීමේ හැකියාව කියලා කියන්නේ ඒකයි. දැනට තියෙන්නේ ඔබලට එහෙම දැකීමේ හැකියාවක් නැහැ. තමුන් ඒක ඒ දැකින්න උවමනාවකුත් නැහැ. ඒ සඳහා අවධානය යොමු කරන්නෙත් නැහැ. ඒ සඳහා කරන්න ඕන වැඩපිළිවෙල දන්නෙත් නැහැ. එහෙම එකක් නේ තියෙන්නේ. ඉතින් මම කියන්නේ ඔබ සකස් වෙන සිත දකින්න පුරුදු වෙන්න. සකස් වෙන සිත දකින්න පුරුදු වුණොත් ඔබට මේ කියන සියලු කාරණා මේ සිත දකිනවා කියන කාරණාව තුළ තමයි අපිට සියලුම කාරණා අවබෝධ කරගන්න එපා. අපි එකින් එකට අපිට අවබෝධය කරා යාමට හැකි වෙන්නේ ඒක නිසා. ඒ ගවේෂණය තුළිනුයි. ඉතින් සිත ගවේෂණය කරන්න. සිත දකින්න. සිත දකිනකොට තමයි සිතුවිලි කියන්නේ මොනවද, කෙලෙස් කියන්නේ මොනවද, අකුසල් කියන්නේ මොනවද, ඒව උපදින්නේ කොහොමද, ඒව නැති වෙන්නේ කොහොමද, අන්න බලන්න ඇතිවීම නැතිවීම, කෙලෙස් හටගන්නේ කොහොමද, කෙලෙස් නැති වෙන්නේ කොහොමද, දුක නැති වෙන්නේ කොහොමද කියන මේ සියලු කාරණාවලට සසර කියන්නේ මොකද්ද, දුකින් නිදහස් වෙනවා කියන්නේ මොකද්ද, නිවන් දකින්නවා කියන්නේ මොකද්ද, එතකොට මේ අපි මේ ජීවත් වෙනවා කියලා කියන්නේ මොකද්ද? එතකොට මේ සංසාරෙන් අපි අයින් වෙනවා කියන්නේ මොකද්ද? විමුක්තිය කියන්නේ මොකද්ද? මේ සියලු කාරණාවල් වලට පිළිතුරු තමුන්ට ලැබෙනව චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා කියන්නේ මොකද්ද? මේ සියලු කාරණාවල් වලට තමුන්ට සැබෑ පිළිතුර ලැබෙන්නේ මෙන්න මේ සිත ගවේෂණය කිරීම තුළින්. සිත දැකීම තුළින් දැකීමෙන් සිද්ධ වෙන කාරණා බොහොමයි. ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ එකින් එකට මේ කාරණාවෙන් කාරණාව අරගෙන වඩන එකක් නෙමෙයි. ඒක චතුරාර්ය සත්‍ය අවබෝධ කරන මාර්ගය කියලාම කිව්වනේ බුදුහාමුදුරට. චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා කියන්නේ දුක අවබෝධ කරනවා, දුකට හේතුව මේකයි කියලා අවබෝධ වෙනවා. එතකොට දුක නැති වෙනවා.
ඒ නැති වෙන ඒ දුක නැති වුනේ කොහොමද කියන කාරණේ තමුන්ට අවබෝධ වෙනවා. එතකොට සිත සකස් වෙන්නේ අකුසලයට. අකුසලය නැති වෙන දුක අකුසලය තුල තමයි දුක තියෙන්නේ. දුක සිත සකස් වීම තුල ගොඩ නැගෙන ඒ පීඩාකාරී ඒ ස්වභාවය තුල තමයි දුක තියෙන්නේ. ඉතින් ඒ දුක දුකක් විදියට අපිට හැදුනේ කොහොමද කියලා සිත දකින්න පුරුදු වෙනකොට අපිට තේරෙනවා ඒක ඇතුළාන්තේමයි හැදුනේ කියලා. ඒක ඇතුළාන්තේමයි ඉපදුනේ කියලා. එතකොට ඒක තේරුම් ගැනීම තුළින් මේ සිතේ සකස් වීම නිසා තමයි මෙහෙම වෙන්නේ කියන නිවැරදි අවබෝධය වෙනවා. එතකොට තමුන්ගේ කෙලෙස් කියන්නේ මොනවද කියලා තමන්ට අවබෝධ වෙනවා. එතකොට ඒවා ටික ටික දැකීම තුළින්මයි ඒවා තේරුම් ගැනීම තුළින්මයි ඇතුළාන්තේමයි හටගත්තේ කියන ඒ සම්මාදිට්ඨිය ඒ නිවැරදි දැක්ම ඒ යථාර්ථය දැකීමේ හැකියාව තමුන්ට අත්දකින්න පුළුවන් වෙන්නේ අන්න මේ දැකීමේ සම්මාදිට්ඨිය කියන කාරණය තුළ ක්‍රියාත්මක සම්මාදිට්ඨියෙන් ආරම්භ වෙන මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මාදිට්ඨිය තුළින් තමයි සියලුම මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගෙම ක්‍රියාත්මක වෙන්නේ. දැන් කෙලෙස් ක්‍රියාත්මක වෙලා අකුසලයට යනකොට ඒ අකුසලය හටගත්ත විදිය තමුන් දැක්කම අකුසලයෙන් නිදහස් වෙනවා. එතකොට ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ අකුසලයෙන් නිදහස් වන මොහොත. අකුසලයට යන මොහොත දැකීම තුළින් අකුසලයෙන් නිදහස් වන මොහොත තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියන්නේ. ඒක තමයි නිර්වාණ මාර්ගය. ඉතින් ඒක එහෙමද කියලා තමුන් දැකලා අවබෝධ කරලා ප්‍රත්‍යක්ෂ කර ගන්න ඕන. නැත්නම් එළිය කතා බහ කරාට වැඩක් වෙන්නේ නැහැ. තමුන් දන්නවා කියන එකක් විශේෂයෙන්ම තමුන්ගේ නිවන පිණිස තමුන්ගේ සැනසීම පිණිස තමුන්ගේ ප්‍රඥාව යථාර්ථය අවබෝධ කර ගැනීම පිණිස තමුන්ට උපකාර වෙන්නේ නැහැ. තමුන්ගේ ඇතුළාන්තය ඒකේ කෙලෙස් කසල හටගන්න හැටි දකින්න. සියලුම හටගැනීම හටගන්නේ ඔය සකස් වෙන සිත තුළ. ඒක තේරුම් ගැනීම තුළින් තමයි තමුන්ට ඒ කසල වලින් අයින් වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ කසල තමයි මේ දැනුම විදියට එළියට පනින්නේ. ඒ දැනුම තමයි තමුන් නිවරදි කරගන්න ඕනේ. ඒ දැනුම නිවරදි නැති බව අවබෝධ කර ගැනීමම තමයි දැනුම නිවරදි කර ගැනීම කියලා කියන්නේ.